යාළුවනේ අර ඉන්නේ මගේ ගොට්ටා. එයා නම් එන්න කුල ඇටි ගොට්ටේ ගොට්ටා වුණාට කොච්චර හීලා අල්ලුවත් හීලා වෙන්නේ නැති එක්කෙනෙක් මේ ගොට්ටා. මට යාළුවෝ දෙන්නෙක් තුන් දෙනෙක් මේ ගොට්ටා ගැන වීඩියෝ එකක් දාන්න කිව්වා. මේ ඉන්නේ ගොට්ටා මගේ. අල්ලලා නම් පෙන්වන්න අමාරුයි. මොකද අල්ලන්න මං දුවන්න ඕන අම්බානට. ඒ තරමට කුල ඇටි. අනිත් ඔක්කොම එහෙම කුල ඇටියක් නෑ. පේනවනේ මෙයාලා එහෙම මේ එයාලා කුල ඇටි නෑ. මෙයා හෙන කුල ඇටි. කීවා නම් අල්ලන්න පුළුවන්. ඔව් කීවා අල්ලන්න පුළුවන්. ගොට්ට අල්ලන්න අමාරුයි. ඔව්. එයා දුවන හයියෙන්. ගොට්ට ගැන වීඩියෝ එකක් ඕන කිව්ව හින්දා. මෙයාලා ඉතින් තාම පැටව් තාම අවුරුද්දක් නෑ මෙයාලට. මේ ගොට්ටට. කළුයි රතුයි ගොට්ටා. තව ගොට්ටෙක් ඉන්න එයා වෙන එච්චරම ගොට්ට නැහැ. ඔන්න දිව්වරේ. ආ මේ ඉන්න අනිත් ගොට්ටා. මේ ඉන්නේ. එයා නම් එච්චරම කුල ඇටි නැහැ. මේ ඉන්න අනිත් ගොට්ටා. ඔන්න ඉන්න ලොකු අයියා. ඔන්න ගොට්ටා ඉන්නවා. මේ ඉන්න අනිත් ගොට්ටා. එයා නම් තාම බොත්තමක් වැල්ලවත් නෑ. ඒත් මෙයා නම් අල්ලන්න පුළුවන්. ඔව් එයාත් අල්ලන්න පුළුවන් නේ. ඔව් ඔව්. එයා නෑ. එයා නම් දුවනවා ඉතින්. එයාලා ඉතින් හීලා නැහැ ගොට්ට. ගොට්ට දෙන්නේ. ආ අන්න අනිත් එක්කෙනා ගොට්ට. මේ ඉන්න ලොකු ඒ දෙන්නම එක තලේ ගොට්ට දෙන්න. මෙයාලා කටුවේ වුණාට පැනලා තියෙන්නේ පේනවද? තාත්තේ ඔව් ඔව්. ඔය කියලා මටත් අල්ලන්න පුළුවන් මං ඇල්ලුවා. ඔව් ඔව් එයා අල්ලන්න පුළුවන්. අර විතරයි අල්ලන්න බැරි. ඔව් ඒ ගොට්ට අල්ලන්න බෑ. ඔව් පේනවද? එයා හෙන කුල ඇටි. එයා චණ්ඩියා. තාත්තේ. ඈ? එයා චණ්ඩියා. එයා චණ්ඩියාද? ඔව්. ඈ? දුවන. ඔව් නේ. චණ්ඩියම දුවනකොට චණ්ඩියන්.